2020 සැප්තැම්බර් 29 අඟහරුවාදා සිරස්තල 20වැනි ව්‍යවස්ථා කෙටුම්පතට රජයෙන් සංශෝධන කිහිපයක් නීතිපති ශ්‍රේෂ්ඨාධිකරණයට දන්වයි. කිදෙනෙකුට මරු කැඳ වූ බූවැලිකඩ ඛේදවාචකයේ පස්මහල් නිවසේ හිමිකරු රිමාන්ඩ්. මද්‍රව්‍ය චාවාරමේ නිරත වූ සුරාබදු නියාමකවරයෙක් අත්අඩංගුවට. අභාව ප්‍රාප්ත රංගන ශිල්පී ටෙනිසන් කුරේගේ දේහය නිවසට රැගෙන එයි. සුනාමියෙන් අතුරුදන් වූ දරුවෙක් වසර 16කට පසු මව සොයා එයි. This is Adadharana Prime Time with Dilka Samanmali and Shatara Alvis. Live from Studio 24 in Colombo. ආයුබෝවන් ඔබ අදත් ලංකාවේ අංක එකේ සහ විශ්වසනීයම පුවත් විකාශය අද දෙරණ 6:55 සමග. 20වැනි අනුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පතට පාර්ලිමේන්තු කාරක සභා අවස්ථාවේදී සංශෝධන කිහිපයක් හඳුන්වා දීමට රජය තීරණය කර ඇති බව නීතිපති දප්පුල දලිවේරා මහතා ආද ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ ප්‍රකාශ කළා. එම පනතේ කෙටුම්පත අභියෝගයට ලක් කළ පෙත්සම් අගවිනිසුරු ජයන්ත ජයසූරිය මහතා ප්‍රමුඛ පංච පුද්ගල විනිසුරු මණ්ඩල ඉදිරියේ අද කැඳවනු ලැබූ අවස්ථාවේදී The big story. යෝජිත 20වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත අභියෝගයට ලක් කරමින් ඉදිරිපත් වූ මුළු පෙත්සම් 39ක් සලකා බැලීම අද අගවිනිසුරු ජයන්ත ජයසූරිය මහතා ප්‍රමුඛ පංචපුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුලක් හමුවේ ආරම්භ වුණා. අදාළ පෙත්සම් මගින් පෙත්සම්කරුවන් පෙන්වා දෙන්නේ රජය විසින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන ලද 20 වන සංශෝධන පනත් කෙටුම්පතේ අඩංගු ඇතැම් වගන්ති මගින් වත්මන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළින් සහතික කර තිබෙන මූලික අයිතිවාසිකම් සහ වෙනත් ප්‍රතිපාදන ගණනාවක් උල්ලංඝනය වන බවයි. ජනාධිපතිවරයාට එරෙහිව මූලික අයිතිවාසිකම් පෙත්සම් ගොනු කිරීමට තිබෙන අවස්ථාව අහිමි කිරීම, මැතිවරණ කොමිසම මගින් නිකුත් කරන නියෝගයක් උල්ලංඝනය කළ අවස්ථාවක අපරාධ නඩු පැවරීම සඳහා එම කොමිසමට ලබා දී තිබූ බලය කප්පාදු කිරීම, ජනාධිපති සහ අග්‍රාමාත්‍ය කාර්යාලය මෙන්ම තවත් රාජ්‍ය සමාගම් විගණනයෙන් ඉවත් කිරීම, නව පාර්ලිමේන්තුවක් පත්වී වසරක් ඇතුළත එය විසිරුවා හැරීමට ජනාධිපතිවරයාට බලය හිමිවීම, හදිසි පනත් කෙටුම්පත් ගැනීමට යලි අවස්ථාව හිමිවීම වැනි අගතිගාමී ප්‍රතිපාදන මෙහි අන්තර්ගත බව පෙත්සම්කරුවන් පෙන්වා දී තිබෙනවා. ඒ අනුව අදාළ පනත් කෙටුම්පතේ ප්‍රශ්නගත වගන්ති සම්මත කිරීමට අවශ්‍ය නම් පාර්ලිමේන්තුවේ 3/2ක බහුතර ඡන්දයකට අමතරව ජනමත විචාරණයකින්ද ඒවා අනුමත විය යුතු බවට තීන්දුවක් ලබා දෙන ලෙස පෙත්සම් හරහා ඉල්ලා තිබෙනවා. අද ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ රජය වෙනුවෙන් කරුණු දැක්වූ නීතිපති දප්පුල දලිවේරා මහතා ප්‍රකාශ කළේ මෙම පනත් කෙටුම්පතට පාර්ලිමේන්තු කාරක සභාව අවස්ථාවේදී සංශෝධන කිහිපයක් හඳුන්වා දීමට රජය තීරණය කර ඇති බවයි. කාරක සභාව අවස්ථාවේදී සිදු කිරීමට නියමිත සංශෝධන අඩංගු ලේඛනයක් මෝසමක් මාර්ගයෙන් දැනටමත් අධිකරණය හමුවේ ගොනු කර ඇති බවද නීතිපතිවරයා වැඩිදුරටත් සඳහන් කළා. ඒ අනුව රජය විසින් කාරක සභා අවස්ථාවේදී ඉදිරිපත් කිරීමට අපේක්ෂිත සංශෝධන අතර ජනාධිපතිවරයාට පාර්ලිමේන්තුව විසිරුවා හැරීමේ හැකියාව නව පාර්ලිමේන්තුව පත්වී වසර 2කමාරක් දක්වා දීර්ඝ කිරීම, දැනට පවතින ව්‍යවස්ථාදායක සභාව වෙනුවට හඳුන්වා දීමට යෝජිත පාර්ලිමේන්තු සභාවේ සමාජිකයින් ගණන 9ක් දක්වා වැඩි කිරීම, මැතිවරණ කොමිෂන් සභාවේ සමාජිකයින් සංඛ්‍යාව 5ක් දක්වා වැඩි කිරීම යන කරුණු ඇතුළත්. එමෙන්ම ජනාධිපති කාර්යාලය සහ අග්‍රාමාත්‍ය කාර්යාලයේ විගණන කටයුතු විගණකාධිපතිවරයා යටතට පත් කිරීමටද මෙම සංශෝධන මගින් යෝජනා වී තිබෙනවා. 20 වන සංශෝධනය මගින් අලුතින් හඳුන්වා දුන් කිසියම් පනත් කෙටුම්පතකට පාර්ලිමේන්තුවේදී යෝජනා කරනු ලබන යම් සංශෝධනයක් එම පනත් කෙටුම්පතේ හරයට සහ මූලධර්මවලට පරිබාහිර සංශෝධනයක් නොවිය යුත්තේ යන වගන්තිය අද අධිකරණයට ඉදිරිපත් වූ සංශෝධන තුළින් ඉවත් කරගෙන තිබෙනවා. එමෙන්ම 20 වන ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පතේ අන්තර්ගතව නොතිබූ එහෙත් කාරක සභා අවස්ථාවේදී එම පනතට අලුතින් මෙක් කිරීමට නියමිත වගන්ති කිහිපයක්ද මෙම සංශෝධන ලැයිස්තුවේ ඇතුළත්. ඒ අතරට ජනාධිපතිවරයාගේ බලතල හා කාර්යභාරය ක්‍රියාත්මක කිරීමේදී ඔහු විසින් කරන ලද හෝ නොකරන ලද යම් කටයුත්තක් සම්බන්ධයෙන් නීතිපතිවරයාට එරෙහිව මූලික අයිතිවාසිකම් පෙත්සම් ගොනු කිරීමේ හැකියාව 20 වන සංශෝධනයෙන් ඉවත් කර තිබුණද 20 වන සංශෝධනය සම්මත වන අවස්ථාවට පෙර ශ්‍රේෂ්ඨාධිකරණයේ ඉදිරියේ විනිශ්චයට භාජනය වෙමින් පවත්නා සියලු මූලික අයිතිවාසිකම් පෙත්සම් විභාග කර අවසන් කළ යුතු බවට නව වගන්තියක් එක් කිරීමට නියමිතයි. මෙම සංශෝධන ඇතුළත් ලේඛනවල පිටපත් ලැබීමෙන් අනතුරුව පෙත්සම්කාර පාර්ශවයේ නීතිඥවරුන් අධිකරණය හමුවේ ප්‍රකාශ කළේ මෙම සංශෝධන සම්බන්ධයෙන් කරුණු දැක්වීමට තමන් බලාපොරොත්තු නොවන බවයි.
කාරක සභා අවස්ථාවේ සිදු කෙරෙන මෙම සංශෝධන මේ ආකාරයෙන් සිදුවීමට මෙන්ම සිදු නොවීමටද ඉඩ ප්‍රස්තාව පවතින බැවින් මූලික කෙටුම්පත පමණක් අභියෝගයට ලක් කරමින් කරුණු දක්වන බව පෙත්සම්කරුවන් වැඩිදුරටත් සඳහන් කළා. මෙහිදී සමගි ජනබලවේගයේ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම්බණ්ඩාර මහතා වෙනුවෙන් පෙනී සිටි නීතිඥ සුරේන් ප්‍රනාන්දු මහතා අධිකරණය හමුවේ කරුණු දක්වමින් කියා සිටියේ 1978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළින් ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවට වග කිව යුතු බව සඳහන් කර තිබුණද යෝජිත 20 වන සංශෝධනය හරහා ජනාධිපතිවරයා පාර්ලිමේන්තුව යටපත් කරන තත්ත්වයක් දිස්වන බවයි. විකල්ප ප්‍රතිපත්ති කේන්ද්‍රය වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ එම්.ඒ. සුමන්දිරන් මහතා අධිකරණය හමුවේ කරුණු දක්වමින් යෝජිත 20 වන සංශෝධන පනත් කෙටුම්පතේ ඇතැම් වගන්ති මගින් පාර්ලිමේන්තුව සතු ඇතැම් බලතල ජනාධිපතිවරයා වෙත පවරාදීමක් සිදු කර ඇතැයි චෝදනා කළා. පාර්ලිමේන්තුව මගින් ප්‍රතික්ෂේප කරනු ලබන පනත් කෙටුම්පතක් ජනමත විචාරණයක් සඳහා යොමු කළ හැකිවන ආකාරයේ බලයක් ජනාධිපතිවරයා වෙත මෙම සංශෝධන පනත් කෙටුම්පත තුළින් පවරා දී ඇති අතර එය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි ක්‍රියාවක් යයිද ඔහු පෙන්වා දුන්නා. අද පස්වරු 4:45 පමණ පෙත්සම් සම්බන්ධයෙන් වැඩිදුර විභාගය හෙට පෙරවරුව දක්වා කල් තැබීමට ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ල තීරණය කළා. මෙම පෙත්සම් සඳහා මැදිහත් වී කරුණු දැක්වීමට අවසර දෙන ලෙස ඉල්ලා අමාත්‍යවරුන් වන නිමල් සිරිපාලද සිල්වා, ගාමිණී ලොකුගේ, මහාචාර්ය ජී.එල්. පීරිස්, පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ සාගර කාර්යවසම්, පූජ්‍ය උමාරේ කස්සප හිමි ඇතුළු පාර්ශව කීපයක් විසින් අතරමැදි පෙත්සම් 7ක්ද අද ඉදිරිපත් කරනු ලැබුවා. මේ අතර 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ මහජන නියෝජිතයින් අදත් අදහස් පළ කළා. යෝජිත 20 වන සංශෝධනයට විරෝධය පළ කරමින් සාධාරණ සමාජයක් උදෙසා ජාතික ව්‍යාපාරය සංවිධාන කළ සම්මන්ත්‍රණයක් විපක්ෂයේ පක්ෂ රැසක නියෝජිතයන්ගේ ප්‍රධානත්වයෙන් අද කොළඹදී පැවැත්වුණා. අද යෙදී තිබෙන හිටපු කතානායක කරු ජයසූරිය මහතාගේ ජන්මදින සැමරීමද මෙහිදී සිදු කෙරුණා. මේ සාකච්ඡාවේ පරමාර්ථය ආණ්ඩුව පෙරලීමටවත් රජයේ විවේචනය කිරීමටවත් එහෙම නැත්නම් පදවිතාලාන්තර ගැනීමටවත් නෙමෙයි. අපි රජයට නැවතත් මතක් කරනවා කොවිඩ් වසන්තකය සාර්ථකව නිම කළා. මත්කුඩු ජාවාරම් නායකයින් අත්අඩංගුගෙන ඒ උපයාගත් කීර්ති නාමය අපකීර්තියට පත් කරන්නේ නැතුව ආරක්ෂා කරගෙන මේ 20 ආදීනව ගැන හොඳින් අධ්‍යයනය කරලා මේකට අවශ්‍ය පියවර ගන්න ලෙස තමයි අපි මේ ඉල්ලීම කරේ. මේ අතර තවත් පාර්ශව රැසක් 20 වන සංශෝධනය සම්බන්ධයෙන් අදහස් පළ කළා. අපි හිතන්නේ මේ රටේ ප්‍රශ්න වලට නැත්තම් මේ ජනතාව දුන්න විශාල ජනවරමට අපිට යුක්තිය ඉෂ්ට කරන්න පුළුවන් වෙන්නේ ජනතා සිතුම් පැතුම් ඉෂ්ට වෙන අලුත් ව්‍යවස්ථාවක්. ඒ බලාපොරොත්තු වලට යම්කිසි විදිහක ගැටීමක් තියෙන කිසිවක් 20 වෙනි සංශෝධනය තුලත් නොවිය යුතුයි කියන එක තමයි යුතුයකම සංවිධානයේ අදහස. අද මේ සංශෝධන ගැන පාලක පක්ෂෙම දේශපාලනඥයෝ විවේචන ඉදිරිපත් කරනකොට අගමැතිතුමා කමිටුවක් පත් කරනවා මේ ගැන හොයලා බලන්න කියලා. ඒ කමිටුව තුට්ටුවකට මායිම් කරන්නේ නැහැ. මේ කෙටුම්පත ඒ විදිහටම ඉදිරිපත් කරනවා කියලා කියනවා. මේ පහුගිය යහපාලන කියන ආණ්ඩුවේ 19ක් දාගෙන ස්වාධීන කොමිසමුත් දාගෙන මොකද්ද කෙරුවේ? තනිකර නීතිය තමන්ගේ අතට අරගෙන පොලිසිය තමන්ගේ අතට අරගෙන හැසිරුවා. ඒකට පැහැදිලි සාක්ෂි තියෙනවා. මේ 19 කියන්නේ පහුගිය ආණ්ඩුවේ හොරකම් වහගන්න ගෙනාපු එක ක්‍රමවේදයක් විතරයි. අභියෝගයක් කරන්න පුළුවන් වෙයිද? මේ අභියෝගයක් නෙවෙයිද කරන්නේ. ආණ්ඩුව හිතනවා නම් මහ ලොකු ජයග්‍රහණයක් කියලා ඒගොල්ලෝ කරගන්නේ ඒගොල්ලන්ගේ අවසානයේ මුල තමයි එහෙම වුණොත් වෙන්නේ. ඔතුමා මේ 20 වෙනි සංශෝධන සම්බන්ධයෙන් බොහෝ විවේචන ඉදිරිපත් කරා, කමිටුවක් පත් කරා. කමිටුවේ වාර්තාවන් 20 වෙනි සංශෝධන රැතුවත් කළා නැහැ. දැන් ඔබතුමාලා මේ සම්බන්ධයෙන් ගන්න ඉදිරි ක්‍රියාමාර්ග මොනවාද? විසාකාවගේ තාත්තා දුන්නු පළවෙනි අවවාදය තමයි දුවට ඇතුළු ගිනි පිටතට නොදෙව කියලා. ඇතුළේ ගිනි තියෙනවා කියන්නේ. අනිවාර්යයෙන්ම අපි ඇතුළේ ඇමති මණ්ඩලය අතර දීර්ඝ සංවාදයක් ඇති වුණා 20 වෙනි සංශෝධනය ගැන. පනත් කෙටුම්පතේ වචනයක්වත් සඳහන් නොවුණු දෙයක් කාරක සභාව අවස්ථාවේදී ආනයනය කිරීමට තමයි අපි එදත් විරුද්ධයි. ඒකට අදත් විරුද්ධයි. නංගි පෙන්නලා අක්ක දෙනවා කියන්නේ අන්න ඒවට විරුද්ධයි. ආණ්ඩුව පාර්ශවයෙන් කියනවා පොඩි ඇතුලේ ගිනි තියෙනවා. නමුත් එළියට ඒව දෙන්නේ නැහැ කියලා. ඔය එළියට දෙන්නේ නැතුණාට ගිනි පත්තු වෙන්න පටන් ගත්තට පස්සේ පිච්චීම ආරම්භ වෙනවනේ. නැත්තම් ඔය එළියට එන්නේ ඒවනේ. එක එක ගිනි පුපුරු. ඒ කියන්නේ ගින්න පටන් අරගෙන ඉවරයිනේ. අපි පාර්ලිමේන්තුව අපේ විරෝධතාවය වෙනවා බලන්නකෝ ඡන්දෙ දෙද්දි ආණ්ඩුවෙන් තුනෙන්ද හම්බ වෙනවද? එතකොට ඔබතුමාලගේ පාර්ශවයේ කීප දෙනෙක් ආණ්ඩුවට එකතු වෙනවා කියලා කියන ආණ්ඩුව දන්නවා ආණ්ඩුවේ 30කට වැඩි ගාණක් මේකට ඡන්දෙ දෙන්නේ නැති විත්තිය. විරුද්ධ පක්ෂය විසින් මේ 20 වෙනි සංශෝධනය ගැන බොරු බිල්ලන් මවනවා. එහෙම නැත්නම් තේකෝප්පේ කිඹුලන් මවන තත්ත්වයකට පත් කරලා තියෙනවා. කිසිදු ආකාරයකින් විගණන කටයුතු නතර වීමක් 20 වෙනි සංශෝධනය තුලින් සිදු වෙන්නේ නැහැ. මොකද 19 වෙනි සංශෝධනය තුලින් විගණන කොමිසමක් ස්ථාපිත කරා. විගණන කොමිසමක් ස්ථාපිත කරාට එය කඩදාසියකට පමණක් සීමා වෙච්ච දෙයක් බවට පත් වුණා. මොකද කිසිදු අවස්ථාවක මේ විගණන
කොමිසම පිහිටවීම සිදු කරේ නැහැ. මේ 20න් අරින දොරවල් වලින් 80 විතරක් නෙමෙයි බූරුවත් රින්ගන්න පුළුවන් මේක ඇතුළට. ඒ නිසා වහම අලුත් ව්‍යවස්ථාවක් හදන්න ඕනේ. අලුත් ව්‍යවස්ථාවක් හදාගන්න බැරි වුණොත් මේගොල්ලන්ට 20 ඉතුරු වුණොත් මොකද වෙන්නේ මේගොල්ලන්ට? මේකෙන් බලාපොරොත්තු වෙන දැන් අද තියෙන තත්ත්වයේමද තව අවුරුදු 10කින් මේ රටේ දේශපාලනේ තියෙන්නේ. ඔය අර්ජුන් මහේන්ද්‍රලා වගේ මිනිස්සු සමහරලාට පාර්ලිමේන්තුවෙත් නතර වෙන්න බැරි නෑ. ඒකයි මම කිව්වේ අස්සයන්ට ඇරියට බූරුවොත් වින්ගන්න පුළුවන් ඒක අස්සෙන් කියලා. විසිවනේ වර්ෂා සංශෝධනය සම්මත කර ගැනීම සම්බන්ධයෙන් කිසිදු ගැටලුවක් ඇති නොවන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අද විද්‍යුත් සහ මුද්‍රිත මාධ්‍ය ආයතන ප්‍රවෘත්ති අධ්‍යක්ෂවරුන් සහ පුවත්පත් කතුවරුන් අතර පැවති හමුවේදී අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළා. අගමැතිතුමනි 20 වෙනි සංශෝධනය ගැන ඔබතුමාගේ මතය තාම එළියට අවිල්ලා නැහැ. ආණ්ඩුවක් වුණාම ආණ්ඩුව ගන්න මතය තමයි වගේ වන්නේ. අපි හැමෝටම විවිධ අදහස් තියෙනවා. ඒක අපි දැවැන්ත සංවාදයක මේ වෙලාවේ ඉදිලා ඉන්නවා. නමුත් අවසාන වශයෙන් ආණ්ඩුවේ මතය විදිහට අපි සාමූහික මතයකට ඇවිල්ලා ඒක තමයි රට ඉදිරිපත් කරන්නේ. අගමැතිතුමනි 20 වෙනි සංශෝධනය හරහා අග්‍රාමාත්‍යවරයා නැවත යම් තරක් දුරකට නාමික මට්ටමකටපත් වෙනවා. ඔබ එකඟද ඒක? නෑ මං හිතන්නේ මේ කියලා. කියන තරම් එහෙම ප්‍රශ්නයක් නෑ. අගමැතිවරයාගේ අතේ තමයි තියෙන්නේ. මල්ලේ තියනවද නැද්ද කියන්නේ. අගමැතිතුමා අලුත් ව්‍යවස්ථාවක් ගේනවා කියලා දැන් අලුත් ව්‍යවස්ථාව කොයි කාල විතර ගෙනෙන්නේ? තාක්ෂණ කොමිටියක් අපි දාලා තියෙනවා. අදම ලංකාවේ සිටින කීර්තිමත්ම නීතිඥවරයෙක් වෙන ජනාධිපති රොබේෂ්ලා මැතිතුමා ඇතුළු කාටවත් විවේචනය කරන්න බැරි විද්වත් මණ්ඩලයක් අමාත්‍ය මණ්ඩලය විසින් ඒ සඳහා පත් කරලා තියෙනවා. දැන් නව ව්‍යවස්ථාවක් ගෙනපුවාම මේකට ජනමත විචාරයක් අවශ්‍ය වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ජනමත විචාරය යොමු කරනවා. හැබැයි ඉතින් පාර්ලිමේන්තු මැතිවරණයේදී ජනමතය දීලා තියෙනවා. 19 ඉවත් කරනවා කියන එක කෙටි කාලීන කළ යුතුම දෙයක්. මොකද ජනතාවගෙන් අපිට 3න් 2ක් බලය ඉල්ලුවේ වෙන මොනවටද? බඩු මිල අඩු කරන්නද රස්සා ප්‍රශ්නේ හදන්නද නැහැ. 3න් 2ක් බලය ඉල්ලුවේ 20 වෙනි සංශෝධනය 19 ඉවත් කළ යුතුමයි කියන මතය කරන්න තමයි බලාපොරොත්තු. මීට සති කිහිපයකට කලින් ප්‍රවෘත්තියක් පළ වුණා ඔබතුමා අවුරුදු 2කින් දේශපාලනයෙන් විශ්‍රාම යනවා කියලා. නෑ එහෙම එකක් නෑ. දේශපාලනඥයෝ කවුද විශ්‍රාම ගියේ? විපක්ෂය ප්‍රකාශ කරනවා ආණ්ඩු පක්ෂය තුළ 20 වෙනි සංශෝධනයට විරුද්ධ කණ්ඩායමක් සිටින බව. ඔවුන් සඳහන් කරන්නේ පාර්ලිමේන්තුවේ මේ සම්මත වෙන්න ඉඩ දෙන්නේ නැහැ කියන කාරණේ. සූදානම්ද ආණ්ඩුව 3න් 2ක බලය ලබා ගන්න. අපිට තියෙනවනේ 3න් 2ක්. අපේ ඔක්කොම එක මතයකට ආවම 3න් 2ක් තියෙනවා. පොල් ගැනත් කතා වෙනවා, පොල් ගෙඩියේ සයිස් එක ගැනත් කතා වෙනවා. ටීවී වල නම් ගහනවා හොඳටම තියාගෙන. ඒක ඉතින් හැමදාම වික්කේ ওই විදිහට තමයි. පුංචිම පොල් තියෙනවා. පොඩවල් තුනක අනිත් මැද ඊපස්සේ ලොකු පොල් තියෙනවා. ඉතින් ඔගේ ගණන් තුනක්. පොල් වගේම කා දැන් බරපතල ප්‍රශ්නයක් කළා තියෙනවා. ඇත්ත. මොකද මේ අපි ගොවියා ශක්තිමත් කරන්න තමයි මේක ඉදිරිපත් කළේ. වාගෙන යනකොට කාගින්නීම ඉඩ දුන්නා නම් ගොවියා මේක අතාරිනවා. දැන් ගොවියා අපේ අය වගා කරන්න ආරම්භ කරලා තියෙනවා. ඒ කට්ටියව මේ පැත්තකට කරන්න නැතුව අපි ඉදිරියට ධෛර්යමත් කරන්න තමයි මේ වැඩේ කරලා තියෙන්නේ. ඊයේ උතුරු නැගෙනහිර හර්තාල් ක්‍රියාත්මක නැගුවා. ඒ කියන්නේ දිලීබන්ගේ සිහිපත් කරන්න ඕනේ කියලා දිලීබන්. දැන් මේ සම්බන්ධයෙන් මොකද්ද ඔබතුමාගේ? බොරු වැඩ දිලීබන් මර්ඩර් මගේ මල්ලි එක කිඩ්නැප් කරා. මගේ මල්ලි එයා කිඩ්නැප් කරා. මගේ නාදය උඹ කට්ටිය කිඩ්නැප් කරා. එයා මර්ඩර්. දේශපාලනට තමයි එමළඟ මේක කතා කරන්නේ. උතුරේ හා නැගෙනහිර තත්ත්වය ආරක්ෂාවට රටේ ආරක්ෂාවට තර්ජනයක්ද? මම හිතන්නේ රටම ආරක්ෂිතයි. අපි බොහොම පරිස්සමෙන් ඒ ගැන කටයුතු කරගෙන යනවා. උදේනි තත්ත්වයක් આવොත් මේකම පෞද්ගලික කාලයේ විදිහට තමයි උත්තරේ. ලයිම ආශ්‍රිත නව නිවාස ඉදිකිරීමේ අවශ්‍යතාව ජනාධිපතිවරයා සහ ග්‍රාමාත්‍යවරයා අවධාරණය කරනවා. ජනාධිපති මාධ්‍යංශ නිවේදනය කළේ ඉන්දීය ආධාර යටතේ ක්‍රියාත්මක මෙම වැඩසටහන 2016 දී ආරම්භයත් ප්‍රායෝගික ගැටලු හේතුවෙන් ඒ ක්‍රියාත්මක වීම ප්‍රමාද වී ඇති බවයි. වතු නිවාස සහ ප්‍රජා යටතල පහසුකම් පිළිබඳ රාජ්‍ය අමාත්‍යාංශයේ ඉදිරි සැලසුම් පිළිබඳ සාකච්ඡාවක් අද ජනාධිපති කාර්යාලයේදී පැවැත්වුණා. මෙහිදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පෙන්වා දුන්නේ වතු ජනතාවගේ ජීවන තත්ත්වය උසස් කළ යුත්තේ ඔවුන් සිටින පරිසරය තුළින්ම බවයි. ඉන්දීය ආධාර යටතේ වතු ජනතාව වෙනුවෙන් නිවාස 4000ක් ඉදිකිරීම 2016 දී ආරම්භුණත් දැනට ඉදිකර ඇති නිවාස සංඛ්‍යාව 669ක්. මෙම සාකච්ඡාවට සහභාගී වූ නිලධාරීන් පැවසුවේ යටතල පහසුකම් සැපයීමේදී සිදු වූ ප්‍රායෝගික ගැටලු ඉදිකිරීම ප්‍රමාදයට හේතු වූ බවයි. නිවාස සැලසුම් කිරීම රාජ්‍ය ඉංජිනේරු සංස්ථාවට පැවරීමෙන් ඉදිකිරීමේ ප්‍රමිතිය සහ ගුණාත්මක භාවය ඉහළ තත්වයක පවත්වා ගත හැකි බව මෙහිදී ජනාධිපතිවරයා පෙන්වා දුන්නා. එම ජනතාවගේ ජීවන තත්ත්වය උසස් කිරීම සඳහා රජය ගෙන යන වැඩපිළිවෙලට සමගාමීව පෞද්ගලික වතු සමාගම්ද තම යුතුයකම් සහ වගකීම් ඉටු කළ යුතු වනවා. ජනාධිපතිතුමා අවධාරණය කළේ වතු නිවාස සහ ප්‍රජා යටතල පහසුකම් පිළිබඳ රාජ්‍ය අමාත්‍යාංශයේ සෞඛ්‍ය, අධ්‍යාපන, කෘෂිකර්ම, නිවාස, ක්‍රීඩා ඇතුළු රේඛ
රාජකීය අමාත්‍යාංශවල සහාය ගනිමින් වතු ජනතාවගේ ජීවන තත්ත්වය නගා සිටුවීමට පියවර ගත යුතු බවයි. මැන්ඩි මද්‍රව්‍ය ජාවාරමේ නිරත වූ බවට සැක කෙරෙන සුරාබදු නියාමකවරයෙකු සහ තවත් පුද්ගලයෙකු පොලිස් විශේෂ කාර්ය බලකා බුද්ධි කොට්ටාශය ඊයේ අත්අඩංගුවටගෙන තිබෙනවා. එහිදී සැකකරු ළඟ තිබී මැන්ඩි මද්‍රව්‍ය ග්‍රෑම් 653ක ප්‍රමාණයක් සොයාගත්තා. විශේෂකාරය බලකා බුද්ධි කොට්ටාශයට ලද තොරතුරකට අනුව ඒ පස්වරුවේ කළුවක්ගලදී හදිසි මාර්ගබාධකයක් යොදා සිදු කළ පරීක්ෂාවකදී මොටර රථයකින් මැන්ඩි නම් මද්‍රව්‍ය ප්‍රවාහනය කරමින් සිටි පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. විශේෂකාරය බලකාය පැවසුවේ එහිදී ඔහු සතුව තිබී එම මද්‍රව්‍ය ග්‍රෑම් 653ක් සොයාගත් බවයි. පසුව ඔහුගෙන් සිදු කළ ප්‍රශ්න කිරීම් වලදී මෙම ජාවාරමට ආධාර අනුබල දුන් ජයවර්ධනපුර සුරාබදු කාර්යාලයට අනුයුක්ත සුරාබදු නියාමකවරයෙක් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඊයේ පස්වරුවේ ඔහු අත්අඩංගුවට ගෙන තිබුණේ රාජකාරියේ යෙදී සිටියේදී. අදාළ නිලධාරියාගේ වැඩතහනම් කිරීමට සුරාබදු දෙපාර්තමේන්තුව තීරණය කර තිබෙනවා. මේ අතර ප්‍රධාන පෙළේ මද්‍රව්‍ය ජාවාරම්කරුවෙකු වන අවිස්සාවේල්ල ගවුස් නම් පුද්ගලයාගේ සමීපතමෙකු ඊයේ පස්වරුවේ බොරැල්ලේදී අත්අඩංගුවට ගත්තා. පොලිසිය පැවසුවේ සැකකරු සතුව තිබී හෙරොයින් ග්‍රෑම් 11 මිලිග්‍රෑම් 342ක්ද සොයාගත් බවයි. එමෙන්න සඳමාලි සිල්වා නොහොත් සාලමුල්ලේ සඳහා සහ ඇගේ සැමියා ඊයේ පස්වරුවේ කොළඹ අපරාධ කොට්ටාසය විසින් අත්අඩංගුවට ගත්තා. ඒ හෙරොයින් ග්‍රෑම් 5 මිලිග්‍රෑම් 50ක්ද සමගින්. එමෙන්න ත්‍රිරෝදරත සොරකමේ යෙදුණු පුද්ගලයන් 6 දෙනෙකු ඊයේ පෑලීගොඩ අපරාධ විමර්ශන අංශය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ එහිදී සැකකරුවන් දෙදෙනෙකු සතුව තිබී හෙරොයින් ග්‍රෑම් 5ක් සොයාගත් බවයි. මොවුන් විවිධ ප්‍රදේශවලදී සොරාගත් ත්‍රිරෝදරත 10ක්ද පොලිසිය විසින් සොයාගෙන තිබෙනවා. කැකිරාව සහ මරදන් කඩවල ප්‍රදේශවල මොබයිල් කෑෂ් ක්‍රමයට මහා පරිමාණයෙන් මත්කුඩු බෙදූ 9 කල්ලිය නම් කණ්ඩායමක සමාජිකයින් කීප දෙනෙක් කැකිරාව දූෂණ මර්දන අංශය විසින් අත්අඩංගුවට ගෙනුණා. ඔවුන් සතුව තිබූ හෙරොයින් ග්‍රෑම් 116 මිලිග්‍රෑම් 930ක් සහ ජාවාරමෙන් උපයාගත් රුපියල් 1,40,000ක මුදලක්ද පොලිස් භාරයට ගෙන තිබෙනවා. පොලිස්පති පූජ්‍ය ජයසුන්දර සහ හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු යන මහතුරුන් අද පසරුවේ පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දීම සඳහා පැමිණියා. ඒ අතර පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරය වළක්වා නොගැනීම සම්බන්ධයෙන් 2015 සිට 2019 දක්වා පැවති ආණ්ඩුව වගකිව යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබුර් රහ්මාන් මහතා ඊයේ එම කොමිසම හමුවේ පිළිගත්තා. පාර්ලිමේන්තු මන්ත්‍රී ජනාධිපති නීතිඥ ආචාර්ය විජයදාස රාජපක්ෂ මහතා පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ සිදු කළ සාක්ෂි විමසීමක් සම්බන්ධයෙන් හරස් ප්‍රශ්න ඇසීමට පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබුර් රහ්මාන් මහතා කර තිබූ ඉල්ලීමකට අනුව ජනාධිපති කොමිසම ඊයේ පස්වරුවේ එම මන්ත්‍රීවරුන් දෙදෙනා කැඳවා තිබුණා. එහිදී විජයදාස මන්ත්‍රීවරයා මුජිබුර් මන්ත්‍රීවරයාගෙන් විමසා සිටියේ මෙරට පුද්ගලයන් IS සංවිධානයට සම්බන්ධ වීම පිළිබඳව තමන් පාර්ලිමේන්තුවේ කළ ප්‍රකාශය පිළිබඳව එවකට පැවති ආණ්ඩුව අවධානය යොමු කළේ නම් පාස්කු ප්‍රහාරය මෙන්ම ආණ්ඩු බලය අහිමි වීම සහ එක්සත් ජාතික පක්ෂය විනාශ වීමද වළක්වාගත හැකිව තිබුණා නොවේද යන්නයි. ඊට මුජිබුර් මන්ත්‍රීවරයා මෙසේ පිළිතුරු දුන්නා. දිගන සිදුවීමෙන් පස්සේ මමත් සහරාන් ගැන පොලිසියට පැමිණිලි කළා. ජාතික ආරක්ෂාවට තර්ජනයක් වෙයි. මෙම පුද්ගලයා අත්අඩංගුවට ගන්න කියලා. ත්‍රස්ත විමර්ශන කොට්ටාසේ භාරව සිටි වැඩ තහනමකට ලක්ව සිටින නියෝජ්‍ය පොලිස්පති නාලකද සිල්වා පාර්ලිමේන්තු තේරීම් කාරක සභාව හමුවේ සාක්ෂි දෙමින් කියා සිටියා ඔහු සහරාන් අල්ලන්න කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයෙන් විවෘත වරෙන්තුවක් ලබාගෙන තිබුණා කියලා. අන්තිමේටම මොකද වුනේ? කවුද නාමල් කුමාර කියලා කෙනෙක්ව දාලා සහරාන්ව අල්ලන්න ගිය නාලකද සිල්වාව අල්ලලා හිරේ දැම්මේ. අන්න ඒකයි මම කියන්නේ අදෘශ්‍යමාන බලවේගයක් සහරාන්ව බේරගන්න වැඩ කළා. මෙහිදී ජනාධිපති කොමිසමේ සමාජික අභයාචනාධිකරණ විනිසුරුවරයා 2015-2019 ආණ්ඩුව පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරය වළක්වා නොගැනීම සම්බන්ධයෙන් වගකිව යුතුයි කියන එක ඔබ පවසන්නේදයි විමසූ විට මුජිබුර් රහ්මාන් මන්ත්‍රීවරයා ඔව් ස්වාමීනි යනුවෙන් ඊට පිළිතුරු ලබා දුන්නා. මේ මරාගෙන මැරෙන කණ්ඩායමේ හිටපු සාරා නැමැති කාන්තාව ඉන්දියාවේ ඉන්නවයි කියලා තොරතුරු පළ වෙලා තිබෙනවා. ඒ හින්දා වහාම සාරාව අපිට ඉන්දියාවෙන් ලංකාවට ගෙන්න ගන්න පුළුවන් නම් අපිට පුළුවන් මේක කරේ කවුද? මේක පිටිපස්සේ හිටියේ කවුද? කාගේ වමනාවටද මේක කළේ? කා වෙනුවෙන් මේක කළාද කියන එක අපිට හොයාගන්න පුළුවන්. ඒ හින්දා මම රජයෙන් ඉල්ලා සිටිනවා වහාම ඉන්දියානු රජයෙන් සාරාව ඉල්ලන්න. ප්‍රහාරය එල්ල වෙන සමයේ හිටපු බලධාරීන් මේ සම්බන්ධයෙන් දක්වපු අවධානය ඉතාම අඩුයි කියන එක. එවකට ආරක්ෂක ප්‍රධානය හැටියට හිටියේ ජනාධිපතිතුමා, මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා, බුද්ධ්‍යංශ භාරව හිටියේ එතුමා, පොලිසිය භාරව හිටියේ එතුමා, ත්‍රිවිධ හමුදාව භාරව හිටියේ එතුමා, සියලු දේවල් භාරව හිටියේ එතුමා. ඒ හින්දා එතුමාට වගකීමක් තියෙනවා මේකේ වගකීම දරන්න. ඔබතුමා ආණ්ඩු හදන්න, ආණ්ඩු පෙරලන්න
වැඩ කරපු දේශපාලඥයෙක්. දැන් මේ ආණ්ඩුව හැදද්දී ඔබතුමා යම්කිසි වගකීතු කාර්යයක් කරා. හැබැයි මේ මොහොතේදී ඔබතුමා නිහඬ චර්චාවක් කළා. ඇයි මේ? නිහඬ විය යුතු තැන්වල මම නිහඬ වෙනවා, කතා කරන්න ඕන තැන්වල කතා කරනවා. ඉදිරියේදී අවශ්‍ය අවස්ථාවලදී කතා කරනවා. යම් කලකිරීමකින්ද ඉන්නේ. දැන් බොහොම සතුටින් ජීවත් වෙන්න එහෙම කලකිරෙන්න මට හේතුවක් නැහැ. කවුරු හරි විශ්ින් කරන පව්වලට මම මොකටද කලකිරෙන්නේ? අනුන් කරන වැරදි වලට හෝ අඩුපාඩු වලට මම කලකිරෙන කෙනෙක් නෙවෙයි. මෙරට තුළ ගව ඝාතනය තහනම් කිරීම සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඉදිරිපත් කළ යෝජනාවට අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමි වී තිබෙනවා. ඒ ක්‍රියාමාර්ග කිහිපයකට යටත්වයි. මෙරට තුළ ගව ඝාතනය තහනම් කිරීම සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඉදිරිපත් කළ යෝජනාවට අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමි වී ඇත්තේ කරුණු කිහිපයකට යටත්වයි. ඒ අනුව ගව ඝාතනය සම්බන්ධයෙන් දැනට ක්‍රියාත්මක නීති රීති සංශෝධනය කිරීමට කඩිනමින් පියවර ගැනීම, ගව මාංශ පරිභෝජනය කරන ජනතාව වෙනුවෙන් අවශ්‍ය මාංශ ආනයනය කිරීම සහ සහන මිලකට ලබා දීමට අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීම, කෘෂිකාර්මික කටයුතු සඳහා ඵලදායී අන්දමින් යොදාගත නොහැකි වයස්ගත තත්ත්වයට පත්වන ගවයින් සම්බන්ධයෙන් යෝග්‍ය වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීම යන පියවරයන්ට යටත්ව වහාම ක්‍රියාත්මක වන පරිදි මෙරට තුළ ගව ඝාතනය තහනම් කළ යුතු බව එහි සඳහන්. අද කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී ඒ පිළිබඳ මෙන්ම තවත් තීරණ කිහිපයක් පිළිබඳ කරුණු පැහැදිලි කෙරුණා. ගව ඝාතනය සම්බන්ධව ඒට අවශ්‍ය 52ක් තිබෙනවා පාර්ලිමේන්තුවේ 52 වෙනස් කරන්නත්. ඒ 52 හරහා ක්‍රියානුකූල කරලා ඒ තත්ත්වය ඉදිරියට ගෙනියන්නත් තීන්දුව කළා. පාසල් දරුවන්ගේ නිල ඇඳුම සම්බන්ධව මේ රටේ නිර්මාණය නිෂ්පාදනය කරන්න තීන්දුව කරලා තියෙනවා. ලබන අවුරුද්ද වෙනකොට ඒ නිල ඇඳුම් විවිධ කාණ්ඩ 6කට කපලම ලබා දෙන්න. මොකද එතන අර කූපන් දෙන එක එතනින් අහෝසි වෙලා මේ තත්ත්වයට පත් වෙනවා. පොල් ගෙඩි වලට පාලන මිලක් දැම්මා. ප්‍රමාණය අනුව මිනිස්සු කියන කතාවක් තමයි පොල් වෙළඳ පොලේ ගන්න නැහැ කියන කතාව. කාලෙන් කාලෙට යම් භාණ්ඩවල හිගයක් ඇති වෙනවා, මිල අධික වෙනවා. ඒක සාමාන්‍ය ස්වභාවික දෙයක්. ලංකාවේ පිළිගත්ත මිනුම් ක්‍රමය සෙන්ටිමීටරද එහෙම නැත්නම් අඟල්ද? ඒ දෙකම පාවිච්චි කරමු. ඉස්සර මේ අඩි අඟල් වලින් මැන්නේ පොල් පරාල. දැන් මේ පොල් ගෙඩි මයින් අඟල් වලින් දැන් ඔබතුමාලා මේ ආණ්ඩුවක් විතර මේ ක්‍රියාදාමයට එකඟයිද මේ? පාරිභෝගික අධිකාරිය අවාසනාවට මෙතන ඉන්න තුන්දෙනාගෙන් එක්කෙනෙක්ව පාරිභෝගික අධිකාරිය නියෝජනය කරන්නේ නැහැ. ඇයි එහෙම කළේ කියලා කරපු කෙනාගෙන් අහන්න. ඔය ඇමතුමා ඒක මේ ප්‍රශ්න. ඔබතුමාලත් එක්කම අපිටත් ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්.